ගයිස් ඔයාලා විශ්වාස කරනවද හොල්මන් පෙන්නලා YouTube එකෙන් මාසෙට ඩොලර් 3000කට වඩා ඉන්කම් එකක් ගන්න YouTube channel එකක් තියෙනවා කිව්වොත් ඔයාලා විශ්වාස කරනවද? මේ තියෙන්නේ ඒ YouTube channel එක. ඔයාලට බලා ගන්න පුළුවන් කොච්චර subscribers ඒ වගේම කොච්චර views count එකක් ගිහින් තියෙනවද මේ YouTube videos වලට කියලා. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් නේද මේ වගේ හොල්මන් videos වලට ඉන්න fan base එක. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ fan base එකක් හදාගන්න, මේ වගේ YouTube channel එකක් create කරන්න, මේ වගේ income එකක් ගන්න fully AI use කරලා ඔයාලට කිසිම මහන්සියක් නැතුව. Okay. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ ඔයාගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක වගේම ලැප්ටොප් එකක් ගන්න එක විතරයි. ඉතින් guys ඒ විදිහට ඔයාලට පුළුවන් ලැප්ටොප් එකයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකයි use කරලා මේ වගේ scary videos create කරන්න. right guys අපි බලමු මේකේ monetization enable කරලා තියෙනවද කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ source code එකට යන්න. source code එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතන type කරගන්න is monetize කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් is monetize enable කියලා option එකක් තියෙනවා. එතන ඔයාලට බලා ගන්න පුළුවන් true කියලා තමයි තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේකේ monetization enable කරලා තියෙන්නේ. ඉතින් guys දැන් අපි යමු මේකේ revenue එක check කරලා බලන්න. ඉතින් guys ඔයාලට පුළුවන් social blade එකට යන්න මේක කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට social blade එකට ගිහිල්ලා බැලුවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ revenue එකක් එයා අරගෙන තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අවම වශයෙන් මෙයා $3200ක් වගේ ප්‍රමාණයක් ගන්නවා. ඉතින් social blade එකේ අවම ගන්න කියන්නේ මේක ලැබෙන අඩුම ප්‍රමාණය. මෙයා අනිවාර්යයෙන්ම මීට වඩා income එකක් ගන්නවා මාසිකව. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ videos create කරන්න AI එකක් use කරලා. right guys දැන් අපි යමු අපේ ChatGPT එකට. ChatGPT එක තමයි අපි හැමදාම බේරගන්නේ. ඉතින් අපිට හැමදාම වැඩ කරගන්න පුළුවන් සුපිරිම tool එකක් තමයි ChatGPT කියන්නේ. Nice. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් අපි සාමාන්‍යයෙන් use කරන ChatGPT interface එක තමයි මෙතන තියෙන්නේ. හැබැයි අද මම ඔයාලට විශේෂ දෙයක් කියලා දෙනවා. ඉතින් ඒක තමයි ඔයාලට පුළුවන් මේකට AI PRM කියන extension එක add කරගන්න. මේ AI PRM කියන extension එකෙන් ඔයාලට පුළුවන් normal ChatGPT එකෙන් create කරන story වලට වඩා creative විදියට තවත් අපිට ලේසි වෙන විදියට stories create කරගන්න. ඒ වගේම තව ගොඩක් functions තියෙනවා. අපි ඒව ගැන ඉස්සරහට කතා කරමු. ඉතින් guys මේ විදියට ඔයාලට පුළුවන් ඔයාගේ store එකට යන්න, extension store එකට යන්න. store එකට ගියාට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් මෙතන තියෙනවා මේ විදිහට search bar එකක්. ඉතින් guys ඔයාලට පුළුවන් මෙතන search කරගන්න AI PRM කියලා. මේ විදිහට search කරගත්තට පස්සේ ඔයාලට බලාගන්න පුළුවන් මෙන්න මේ විදිහට result එකක් එනවා. ඉතින් guys ඔයාලට පුළුවන් ඊට පස්සේ මේ උඩින් මෙන්න එක ක්ලික් කරගන්න. මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ වගේ extension එක ඔයාගේ Chrome එකට එහෙම නැත්නම් ඔයාගේ web browser එකට add කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් guys මේ විදිහට add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක download වෙනවා බලා ගන්න. ඉතින් download වෙලා install වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ ChatGPT එකට මේක add කරගන්න. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් මේ AI PRM extension එක add කරගත්තට පස්සේ ඔයාගේ ChatGPT එක මෙන්න මේ විදිහට change වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේක use කරලා superior story එකක් create කරගන්න. Oh my god! දැන් ඔයාලට පුළුවන් මෙතන search කරගන්න මෙන්න මේ විදිහට shorts කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් short story generator කියලා. ඉතින් guys මෙන්න මේක තමයි අපේ tip එක සුපිරිම trick එක. ඉතින් ඔයාලට පුළුවන් මේක add කරගන්න එහෙම නැත්නම් මේක click කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒ extension එකට අදාළ වුණු short story generator එක අපේ ChatGPT එකට create වුණා. ඉතින් guys මේ විදිහට ඔයාලට පුළුවන් ඔයාගේ එක favorite දාගන්න AI PRM එකට log වුණාට පස්සේ ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන දැන් අපි type කරගන්න ඕන keywords ටිකක් අපේ story එකට අදාළ වෙන විදිය. ඉතින් guys මම මෙන්න මේ විදිහට මගේ keywords ටික enter කරගන්නවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට කැමති ඔයාගේ ඔළුවේ තියෙන idea එකට අදාළ keywords ටිකක් මේකට enter කරගන්න පුළුවන්. ඉතින් මේකට enter කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ keywords වලට අදාළව සුපිරි story එකක් create කරලා දෙනවා. ඉතින් මේක use කරන්න පුළුවන් ඔයාලට ඕනම විදිහේ story එකක් create කරන්න ඔයාලට මෙන්න මේ extension එක use කරලා පුළුවන්. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම keywords ටිකක් enter කරා. දැන් ඔයාලට මේ enter කරගත්තු keywords ටික ChatGPT එකට send කරන්න තියෙන. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට send කරන්න. send කරාට පස්සේ ඔයාලට ලස්සනට ඔයාලට story එකක් create කරලා දෙනවා තප්පර කීපයක් ඇතුළත. ඉතින් විනාඩි 4ක 5ක වීඩියෝ එකක් හදන්න අපිට යන්නේ විනාඩි 4ක 5ක කිව්වොත් ඔයා විශ්වාස කරන්නේ නැහැ. ඉතින් අපි ඊළඟ ස්ටෙප් එකට යමු දැන් මේ විදිහට ස්ටෝරි එක ක්‍රියේට් කරගත්තට පස්සේ. ඉතින් guys ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට මේ ස්ටෝරි එක ක්‍රියේට් වෙලා ඉවරයි. දැන් අපිට පුළුවන් ඊළඟ ස්ටෙප් එකට යන්න. ඉතින් ඊළඟ ස්ටෙප් එක විදිහට මම යන්නේ මේ ස්ටෝරි එකට අදාළ visual එහෙම නැත්නම් voice ක්‍රියේට් කරගන්න ක්‍රමයක්. එකම එක වෙබ්සයිට් එකකින් ඔයාලට පුළුවන් videos, voice ඒ වගේම subtitles හැමදේම මෙන්න මේ Pictory AI කියන වෙබ්සයිට් එක through කරගන්න පුළුවන්. ඉතින් මේක multi functional වෙබ්සයිට් එකක්. What? ඔයා මේ වෙබ්සයිට්ස් වලින් කරන හැම දෙයක්ම එකම තැනකින් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ guys ඔයාලට පුළුවන් free trial කියන එක select කරගන්න. ඒක select කරාට පස්සේ ඔයාලට මේ වගේ interface එකකට එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ emails use කරලා directly මේකට log වෙන්න. එහෙම නැත්නම් ඔයාලට මේකේ account එකක් create කරලා පුළුවන් log වෙන්න. ඉතින් මට ලේසි නිසා මම මෙතනින් email එකක් select කරලා
මගේ Pictory AI වෙබ්සයිට් එකට ලොග් වෙනවා. මේ විදිහට ඉස්සෙල්ලාම sign up වෙන කෙනෙක්ගෙන් පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. ඔයාලට පුළුවන් මම මේ enter කරන settings ටිකම enter කරලා next කරගන්න. ඉතින් මේ විදිහට next කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් Pictory AI වෙබ්සයිට් එකට සම්පූර්ණයෙන්ම log වෙන්න. ඉතින් log වුණාට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් script to video කියලා option එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක proceed කරගන්න. මේක proceed කරාට පස්සේ ඔයාව අරගෙන යනවා මෙන්න මේ වගේ interface එකකට. ඉතින් guys දැන් ඔයාලට ChatGPT එකේ story එක copy කරගන්න වෙනවා. ඉතින් මම කලින්ම copy කරගත්ත story එක ඒ copy කරගත්ත story එක දැන් මම මෙතෙන්ට paste කරගන්නවා. ඉතින් paste කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙනවා මේ වගේ පොඩි කෑලි බෑලි. ඒවා ටික ඔයාලට පුළුවන් remove කරගන්න. මේව remove කරගෙන ඔයාලට මේ title එක දාන්න පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙන video name එකට. ඉතින් මම මෙන්න මේ විදිහට මේක select කරලා cut කරගන්නවා. cut කරලා දානවා මෙන්න මේ විදිහට video name එකට. ඊට පස්සේ title කියන එක remove කරගන්නවා. guys දැන් අපේ සම්පූර්ණයෙන්ම story එක මෙතෙන්ට paste කරගෙන ඉවරයි. ඔයාලට කරන්න තියෙන සරලවම මේ process කියන එක දෙන්න. එහෙම නැත්නම් proceed කියන එක touch කරගන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් template එකක් select කරන්න වෙනවා. ඉතින් guys මෙතන templates ගොඩක් බලා ගන්න පුළුවන්කම අපිට තියෙනවා. ඉතින් අපි හදන්නේ බය හිතෙන. කියන්නේ scary videos එක නිසා අපි මෙතෙන්ට select කරගන්න ඕන සාමාන්‍යයෙන් බය හිතෙන video clips තියෙන template එකක්. ඉතින් guys මම මෙන්න මේක select කරගන්නවා. select කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මේ වගේ aspect ratio එක select කරන්න. ඔයාලට පුළුවන් මේක 16:9 කියන එක select කරගන්න. මේක select කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වගේ video එක තප්පර කිහිපයක් ඇතුළත generate වෙනවා. ඉතින් guys මේක generate වෙලා ඉවරුනාට පස්සේ තමයි අපිට මේක customize කරගන්න හැකියාව තියෙන්නේ. right guys ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් අපේ video එක generate වෙලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ customize part එක විතරයි. දැන් අපිට පුළුවන් මේකේ text ඒ වගේම videos change කර customize කරගන්න. ඉතින් ඔයාලට කැමති විදිහකට මේකේ videos change කරලා ඒ වගේම subtitles change කරලා video එක edit කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ video එක select කරගන්න. ඒ scene එකට අදාළ video clips ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට change කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පුළුවන් මෙතන තියෙන subtitle මේ විදිහට select කරගත්තට පස්සේ ඔයාගේ subtitle එකේ size එක වගේම subtitle එකේ position එක වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම text ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් backgrounds ඒකේ options ගොඩක් තියෙනවා change කරගන්න. guys ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩ තියෙනවා text එකේ size එක වෙනස් කරගන්න වගේම color palettes ඒ වගේම තවත් options ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් මේක use කරලා ඔයාගේ text එක customize කරගන්න. ඉතින් guys මම මෙන්න මේ විදිහට customize කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඒකේ size එක පොඩි වුණා. ඉතින් මම මෙන්න මේ විදිහට ඒකේ size එක තව පොඩ්ඩක් වැඩි කරගන්නවා. ඉතින් guys මේකේ ගොඩක් settings තියෙනවා. ඔයාලට පුළුවන් මේක follow කරලා ඔයාගේ අදාළ settings ටික හදලා customize කරගන්න. ඉතින් guys මම මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම මගේ අදාළ customization එක කරගෙන ඉවරයි. වැඩි customize කරන්න යන්නත් එපා. මේකට අදාළ AI එක use කරලා ඔයාට හරියටම video එක create කරලා ඉන්නේ. සමහර scenes විතරයි අවුල් ගින් තියෙන්නේ. ඔයාට පුළුවන් ඒ scene එක select කරලා change කරගන්න. ඉතින් guys දැන් අපිට සිද්ධ වෙනවා මේකට voice generate කරගන්න. ඒ කියන්නේ අපේ script එකට අදාළ voice එකක් create කරගන්න. ඉතින් ඔයාට පුළුවන් මෙතන audio select කරන්න. audio select කරලා ඔයාට පුළුවන් voice over කියන එක select කරගන්න. ඉතින් guys voice over කියන එක select කරලා ඔයාට බලා ගන්න පුළුවන් යටම තියෙනවා ඔයාට අදාළ voice ටිකක්. ඉතින් ඔයාට කැමති voice එක මෙතනින් select කරගන්න පුළුවන්. ඒ වගේම language select කරගන්නත් පුළුවන්. ඒ වගේම speed එක select කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට කැමති විදිහට මේක customize කරගෙන select කරගෙන ඔයාලට පුළුවන් මේ විදිහට voice එකක් apply කරගන්න. apply කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා full video එකටම ඔයාගේ මේ select කරපු voice එක text to voice එකක් විදිහට add වෙනවා. ඉතින් guys මේ විදිහට තමයි ඔයාගේ voice එක generate කරගන්නේ. අපි දැන් සම්පූර්ණයෙන්ම generate කරලා ඉවරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට video prepare වෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට prepare වුණාට පස්සේ ඔයාලට පුළුවන් video එක download කරගන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් උඩින්ම තියෙන download button එක. ඔයාලට පුළුවන් ඒක select කරලා video කියන එක select කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක prepare වෙනවා. ඉතින් ඔයාලට මේක තප්පර කිහිපයක් ඇතුළත මේක prepare වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට දවසට විනාඩි 5ක් 10ක් වෙන් කරලා මේ වගේ videos ටිකක් create කරගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් YouTube channel එකක් create කරලා එක දිගට videos create කරලා එක දිගට videos upload කරලා ඔයාගේ YouTube channel එක grow කරගන්න. ඉතින් කට්ටිය කියනවා AI voices වලට monetization දෙන්නේ නැහැ කියලා. හැම AI voice එකකටම monetization දෙන්නේ නැහැ. ඒකට realistic voice එකක් ඕන අනිවාර්යයෙන්ම. ඉතින් එහෙම ප්‍රශ්නයක් ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේම voice එක create කරගන්න. ඉතින් ඔයාගේ voice එක use කරලා ඔයාලට පුළුවන් මේ script එක කියවලා මේ විදිහේ videos create කරගන්න. ඉතින් videos create කරලා දෙන එක ඔයාලට මේ Pictory AI එකෙන් කරගන්න පුළුවන්. ඔයාලට voice එක කරගන්න විතරයි තියෙන්නේ. එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් right guys. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් video එක මේ විදිහට generate වෙලා ඉවරනාට පස්සේ ඔයාලට පුළුවන් මේක download කරගන්න. එහෙම නැත්නම් ඔයාලට link එක copy කරලා වෙන කෙනෙක්ට share කරගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේකේ text එක කියන්නේ subtitle එක වෙනම download කරගන්න පුළුවන්. audio එක වෙනම download කරගැනීමේ හැකියාවක් තියෙනවා. Yeah, boy. ඉතින් මම මේකේ full video එකම download කරගන්නවා. මෙතන download කියන button එක touch කරලා. ඉතින් guys බලා ගන්න පුළුවන් දැන් මේ video එක download වෙනවා. download කරලා ඉවරනාට පස්සේ final output එක විදියට ඔයාලට මෙන්න මේ විදියට තමයි video එක බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. In the small, fog-shrouded town of Willowbrook, a sense of unease hung heavy in the air.
The once peaceful community had been rocked by a series of chilling ඉතින් guys ඔයාලට පුළුවන් foreign audience එක target කරන්න කිසිම භාෂා දැනුමක් නැතුව ඉතින් ඔයාලට කරන්න තියෙන සරලවම ChatGPT එක වගේම Pictory AI කියන website එක එහෙම නැත්නම් AI website එක use කරන එක විතරයි. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න videos එකක් දෙයක් upload කරලා අතහැරලා දාන්න එපා. ඉතින් අනිවාර්යෙන් videos ගොඩක් upload කරන එක දිගට අනිවාර්යෙන්ම ඔයාලට හොඳ audience එකක් හදාගන්න පුළුවන්. ඉතින් guys ඔයාලට foreign audience එකක් හදාගන්නවා කියන එකේ මහ ලොකු magic එකක් නෑ. ඔයාලට පුළුවන් ඔයාලා target කරන country එකේ tags use කරන්න. ඒ වගේම අනිවාර්යෙන්ම use කරන්න ඕන thumbnail එක English වලින් එහෙම නැත්නම් ඔයාලට title එකත් English වලින් use කරන්න පුළුවන්. ඉතින් thumbnail and title තමයි ඔයාව target කරන country එක වගේම ඔයා target කරන audience එකට අනිවාර්යයෙන්ම වගේ වීඩියෝ එක click කරන්න පළවෙනි හේතුව වෙන්නේ. ඉතින් guys මේ වගේ videos ඔයාලට බලන්න පුළුවන් මගේ YouTube channel එක subscribe කරලා තියාගත්තොත් ඉතින් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා යන්න. ඉතින් අනිවාර්යෙන් like එකකුත් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එකට ඔයා කැමති නම් ඉතින් guys මම අදට ගිහින් එන්නම් මේ වගේ තවත් වීඩියෝ එකකින් තවත් දවසක set වෙමු.